සුබ දවසක් සියලු දෙනාටම. අදත් මම ඉතාමත්ම වටිනා ඒ වගේම අපිට එදිනදා ජීවිතයේදී ඉංග්‍රීසි කතා කරනකොට අවශ්‍ය වෙන වාක්‍ය කිහිපයක් මම අරගෙන ආවා. මම මේ වාක්‍ය කොහොමද යූස් කරන්නේ මොන වගේ තැන්වලදීද පාවිච්චි කරන්න කියලා ඔයගලන්ට එකිනෙක පැහැදිලි කරන්නම්. මේ වීඩියෝ එක ස්කිප් නොකර මුල සිට අග වෙනකම් බලන්න. දැන් අපි බලමු මොන වගේ වාක්‍යද මම ගෙනල්ලා තියෙන්නේ කියලා. පළවෙනි එක බලමු. විකාර කතා කරන්න එපා. විකාර කතා කරන්න එපා. අපි ඉංග්‍රීසි වලින් මේක කොහොමද කියන්නේ? Don't talk nonsense. Don't talk nonsense. විකාර කතා කරන්න එපා. nonsense කියන එක අපි ස්පෙල් කරමු N O N S E N S E N O N S E N S E nonsense. Don't talk nonsense. විකාර කතා කරන්න එපා. ඒ වගේම මේ වෙලාවේ මම ඔය තවත් පොඩි මේ වාක්‍යයක් වචන දෙකක වාක්‍යයක් මම ඔයගලන්ට කියන්නම්. දැන් ගෑනු ළමෙක් පිරිමි ළමෙක් යාළු වෙලා ඉඳෙද්දී ඒගොල්ලෝ පැය ගණන් කතා කරනවා. ඒ කතා කරන එක හරිම රසවත්. ඒ වගේම ගොඩක් වෙලාවට ඒව කිසිම තේරුමක් නැහැ. නිකන් ඔහේ කතා කරනවා පැය ගණන්. අපි යන්නේ ඒ වගේ වලට කියනවා sweet nonsense කියලා. විකාර sweet නමුත් රසවත්. sweet nonsense කියනවා ඒ වගේ වෙලාවට. sweet nonsense ඒකත් පොඩ්ඩක් හිතේ තියාගන්න. අපි දෙවෙනි වාක්‍යයට යමු. මම අද පරක්කු වෙයි. මම අද පරක්කු වෙයි. කොහොමද අපි කියන්නේ? I will be late today. I will be late today. එතකොට අපි ඒක කොයි වගේ වෙලාවකටද පාවිච්චි කරන්න පුළුවන්? හිතන්න ඔයා රාජකාරියක මොකක් හරි වැඩක යෙදිලා ඉන්නවා. එතකොට ඔයාට ගෙදරින් කෝල් එකක් එනවා. කීයට දෙන්නේ ඒ විස්තර අහලා. එතකොට ඔයාට කියන්න පුළුවන් I will be late today. මම එන්න පරක්කු වෙනවා. අද මම පරක්කු වෙනවා. I will be late today. මම අද පරක්කු වෙනවා කියලා කියන්න පුළුවන්. ඊළඟ එක අපි බලමු. කාටවත් කියන්න එපා. කාටවත් කියන්න එපා. Don't tell anyone. Don't tell anyone. අපි ඒක බලමු කොයි විදිහටද පාවිච්චි වෙන්නේ කියලා. දැන් ඔයාට කවුරු හරි ඇවිල්ලා දෙයක් කියනවා. ඒ සීක්‍රට් එක රහසක් කියනවා. කියලා කියනවා මේක ඔයාම හිතේ තියාගන්න හැබැයි කායිකවත් කියන්න එපා. එන්නේ වගේ අවස්ථාවලදී අපිට කියන්න පුළුවන්. Don't tell anyone. Don't tell anyone. ඊළඟට අපි බලමු. ඊ타ත්ම බහුලව භාවිතා වෙන වාක්‍යයක්. ඔයා කොහෙද ඉන්නේ? ඔයා කොහෙද ඉන්නේ? කොහොමද ඒක අහන්නේ? Where are you? Where are you? Where are you? ඒක නම් හැමෝම වගේ දන්නවා. නිතරම පාවිච්චි වෙන එකක්. Where are you? ඔයා කොහෙද ඉන්නේ කියන එක. ඊළඟට අපි බලමු තව එකක්. මට කෙටියෙන් කියන්න. මට කෙටියෙන් කියන්න. ඉංග්‍රීසි වලින් අපි කොහොමද කියන්නේ? Tell me briefly. Tell me briefly. Brief. B R I E F L Y. B R I E F L Y. Brief කියන එකෙන් තමයි හැදලා තියෙන්නේ briefly. Briefly. Tell me briefly. මට කෙටියෙන් කියන්න. හිතන්න දැන් කවුරු හරි ඇවිල්ලා ඔයාට ලොකු විස්තරයක් මොන හරි කියනවා. ඉතින් ඔයාට ඔක අහගෙන ඉන්න බෑ හරිම බෝරින්. එතකොට ඔයා කියනවා මට මේක කෙටියෙන් කියන්න කියලා. එතකොට ඒ වගේ අවස්ථාවලදී ඒක පාවිච්චි කරන්න පුළුවන් tell me briefly කියලා. අනිත් එක බලමු. මාත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න. මාත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න. මොකක්ද කියන්නේ keep in touch. keep in touch. keep in touch කියන්නේ අපි ඒක කොයි ආකාරයෙන්ද අපි එයත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නේ. සමහරක් වෙලාවට අපි මූණට මූණ හම්බුනහම කතා කරලා යනකොට අපිට කියන්න පුළුවන් see you soon keep in touch කියලා. අපි touch එකේ ඉන්න ළඟදිම හමු වෙමු කියලා. එතකොට තවත් වෙලාවකදී අපිට කියන්න පුළුවන් call එකකින් අපි එයාට කතා කරනකොට keep in touch කියලා කියන්න පුළුවන්. එතකොට අපි touch එකේ ඉන්නේ කොයි වගේ විදිහටද? අපි කෙනෙකුට message එකක් ඉඳලා හිටලා යවන්න පුළුවන්. එයාත් එක්ක කතා කරලා එතකොට ඒ සම්බන්ධතාවය අලුත් වෙනවා. ඊට පස්සේ ඉඳලා call එකක් දෙන්න පුළුවන් සම්බන්ධතාවය අලුත් වෙනවා. අන්න ඒ වගේ අවස්ථාවලදී අපිට කියන්න පුළුවන් කෙනෙකුට keep in touch. keep in touch. touch එකේ ඉන්න කියලා. අනිත් එක තමයි regret. පසුතැවිලි වෙන්න එපා. පසුතැවිලි වෙන්න එපා. Don't regret. පසුතැවිලි වෙන්න එපා.
මොකක් හරි වරදක් කරලා. Now suppose you make a mistake, then you start regretting. ඔයා වරදක් කරනවා ඊළඟට ඔයා පටන් ගන්නවා පසුතැවෙන්න. අන්න ඒකට තමයි කියන්නේ. එතකොට අපිට කියන්න පුළුවන් don't regret. Don't regret. පසුතැවෙන්න එපා. පසුතැවෙන්න එපා. අනිත් එක බලමු. අපි ඉක්මනට හමු වෙමු. අපි ඉක්මනට හමු වෙමු. කොහොමද කියන්නේ? See you soon. See you soon. අපි ඉක්මනින් හමු වෙමු. එතකොට ඒක අපිට කියන්න පුළුවන් අර මම ඉස්සෙල්ලා කිව්ව විදිහටම. ඒ ආකාරයෙන්ම අපි ටෙලිෆෝන් කෝල් එකකින් කතා කරනකොට මැසේජ් එකක් දානකොට අපිට කියන්න පුළුවන් see you soon කියලා. ඊළඟට අපි මෝනට මෝන හම්බෙලා කතා කරනකොට අපි වෙන් වෙලා යනකොට අපිට කියන්න පුළුවන් see you soon. keep in touch කියලා. ඒ වගේ වචන බලා ගන්න see you soon කියන්නේත් අපි ඉක්මනින් හමු වෙමු see you soon හමු වෙමු කියන එක. ඊළඟ එක කලබල වෙන්න එපා. කලබල වෙන්න එපා. මොකක්ද ඒකට කියන්නේ? don't panic. don't panic. ඒ කියන්නේ අනවශ්‍ය විදිහට කලබල වෙනවට කියනවා අපි පැනික් කියලා. මොකද්ද? හිතන්න දැන් මොකක් හරි ඉන්ටර්විව් එකකට යන්න තියෙනවා. එහෙම නැත්නම් තව වැදගත් රාජකාරියකට යන්න තියෙනවා. ඔයාට වෙලාව මදි කරගන්න බෑ. එතකොට ඔයා හෙට මෙහෙට දුවලා එමෙලා ඔක්කොම අමතක කරලා පැනික් වෙන. එතකොට ඒ වෙලාවට අපි කියනවා don't panic කියලා. ඒක නිදහසේ කරන්න. පැනික් වෙන්න එපා. don't panic කියලා අපිට ඒ වෙලාවට මේක පාවිච්චි කරන්න පුළුවන්. අනිත් වචනේ තමයි ඔයා ගොඩක් මහන්සි වෙන්න එපා. ඔයා ගොඩක් මහන්සි වෙන්න එපා. අපි ඒක කොහොමද කියන්නේ? ඔයා ගොඩක් මහන්සි වෙන්න එපා කියන්නේ කොහොමද? Don't tire yourself. Don't tire yourself. ඔගොල්ලෝ අහලා ඇති tired කියන වචනේ. I am very tired කියන්නේ. මට ගොඩක් මහන්සි. I am very tired. මට ගොඩක් මහන්සි කියලා අපි කියනවා. ඒකෙන් මේ වචනේ තමයි tire කියන්නේ. ඒ කියන්නේ ගොඩක් මහන්සි වෙන්න එපා. මේක ක්‍රියාපදයක් verb එක tire කියන එක. don't tire yourself කියන්නේ ඔයා ගොඩක් මහන්සි වෙන්න එපා. ඔයා ගොඩක් මහන්සි වෙන්න එපා. ඉතින් ඔන්න ඔය වචන ටික තමයි මම අද ඔයගලන්ට මේ වාක්‍ය ටික තමයි අරගෙන ආවේ. ඉතින් ඔයා ඉංග්‍රීසි ඉතාමත්ම උනන්දුවෙන් ඉගෙන ගන්න කෙනෙක් නම් මේ වටිනා පාඩම් එකක්වත් මිස් කරගන්න එපා. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එතකොට එකක්වත් මිස් නොකර බලන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ට මම පොඩ්ඩක් කියන්නම් ඉංග්‍රීසි දන්න ටික වැඩි දියුණු කරගන්න. ඔයගොල්ලෝ ඉංග්ලිෂ් මූවිස් තියෙනවා. ඒවා බලන්න පුළුවන්. ඒ වගේම නිතරම ඉංග්ලිෂ් songs සින්දු වලට හොංකම් දෙන්න පුළුවන්. ඊළඟට අපි ඉංග්‍රීසි පොත් කියවන්න පුළුවන්. ඉතින් ඔයා මේ කරන හැම දෙයකින්ම ඔයාගේ දවසින් දවස ඉංග්‍රීසි දැනුම ඇත්තටම වැඩි වෙනවා. නමුත් හිතන්න ඔයා දවසකට වචන දෙකක් අලුතෙන් ඔයාගේ vocabulary එක පුළුල් කරගන්න expand කරගන්න ඕන නම් ඔයාට පුළුවන් ඔයා මේ පාවිච්චි කරන මොනවාම හරි වචන දෙකක් අවශ්‍ය වචන දෙකක් ඔයා දවසකට පාඩම් කරන්න. එතකොට මාසයක් අපි බැලුවොත් වචන 60ක් ඉගෙනගෙන තියෙනවා. ඒක මතක තියාගත්තොත් වචන 60ක් අපි ඉගෙනගෙන තියෙනවා. ඒ මතක තියාගත්ත විතරක් මදි. අපි ඒක වාක්‍ය වලට දාලා අපි ඒක යූස් කරන්න ඕනේ. කායක හරි කතා කරනකොට අපි මේ වාක්‍ය යූස් කරන්න ඕනේ. එතකොට තමයි අපිට මේ ප්‍රැක්ටිස් එකෙන් තමයි අපිට මේක හොඳටම මතක හිටින්නේ. සහ අපි නැත්තම් කොච්චර පොත් කියවුවත් අපි කොච්චර ලිව්වත් කොච්චර මූවිස් බැලුවත් අපි ඒක අපිටම තියාගත්තොත් ඒක ඉංග්‍රීසි කතා කරන්න අමාරුයි. මොකද දැන් අපි දෙයක් පුරුදු වෙන්න නම් අපි ඒක අනිවාර්යයෙන්ම ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඉතින් දැන් අපි පීනන්න පුරුදු වෙන්න නම් අපි කොච්චර හොඳට දැනගෙන හිටියත් අපි වතුරට බහලා පීනන්නම ඕනේ. එතකොට තමයි අපිට මේකේ තියෙන අමාරුකම මොකද්ද කියලා තේරෙන්නේ. එතකොට අපි ටික ටික ඉගෙන ගන්නවා. ඒක පීනනකොට ඉගෙන ගන්නවා වගේ අපි මේකේ වචනේ ඉගෙන ගන්නවා කොහොමද මේක කරන්න කියලා. ඉතින් ඒ නිසා ඔයගොල්ලෝ මේක හොඳට ප්‍රැක්ටිස් කරලා තවත් හොඳට ඔයාගේ තියෙන දැනුම වැඩි දියුණු කරගන්න සාමාන්‍ය දැනුමක් තියෙන කෙනෙක් නම් නැත්නම් මූලික අධ්‍යයනයේ ඉන්න අය මේක හොඳට බලලා ඒවත් එදිනෙදා පාඩම් කරලා ප්‍රැක්ටිස් එකේ තියාගන්න. නැවතත් වටිනා වීඩියෝ එකකින් එහෙනම් මම ඔයගලන්ව හම්බෙන්නම්. එතකන් ඔයාලට සුබ දවසක්. Thank you.